ආයුබෝවන්, සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා හැමෝටම. ඔන්න අපේ බීරලු සාරි වලින් සාරි 10ක ඕඩර් එකක් පිටත් වෙන්න තමයි යන්නේ. ලස්සනම ලස්සන ටීචර්ලා ටිකක් ගාවට. ගොඩක් අයට ප්‍රශ්න තිබුණා මේ බීරලු සාරි එක ගැන අහනවා, මැසේජස් ගොඩක් එනවා. ඉතින් මේ බීරලු සාරිය අපි ඇත්තටම හොඳට සෝදලා දෙපැත්ත මහලා මේක ගන්න කෙනාට අඳින්න විතරයි තියෙන්නේ සාරි එක. සේරම ලෑස්ති කරලා තියෙන්නේ. මේක සැමන් පින්ක් කලර් එක. වීඩියෝ එකේ චුට්ටක් පාට වෙනස් වෙලා පේනවා ඇති සමහර විට. ඔයාලට හොඳට බැලුවොත් පේනවා. මේක සැමන් පින්ක් කලර් එක දෙපැත්තම ඉතාම හොඳට මහලා තියෙනවා. ඒ වගේම තව චූටි ප්‍රශ්නයක් තියෙනවානේ අපිට කැන්ඩියන් ඇන්දොත් මේ රේන්දේ පේනවද නැද්ද කියලා. නෑ, ඒකෙත් රේන්දේ පේනවා. හරිම ලස්සනයි සාරි එක. මන්ද මම හරිම කැමති මේක මේ හරිම සිංහල පාටයි ඔසරිය ඇන්දහම. මට අඳින්න ආසාවට තමයි ඉස්සෙල්ලම සාරියක් හදාගත්තේ. එතනින් පස්සේ ඒක දැකලා බතික් වගේම තමයි ලැබුණු ඇණවුම් එක්ක තමයි කරගෙන යන්නේ. මේ තියෙන්නේ සුපර් වොයිල් වලින් සාරි 10ක්. අද මේ ටික ටීචර්ලා ටික ගාවට යනවා. ඇත්තටම හරිම ලස්සනයි. මේකෙදි ඔයාලට ගන්නව නම් සාරි ජැකට් එක එක්ක ගන්නත් පුළුවන් නැතුව ගන්නත් පුළුවන්. මේ සාරි 10 යන්නේ සාරි ජැකට් එක නැතුව. මොකද අපි මේකට කට්ලෝන් සාරි ජැකට් එකක් තමයි මේ ලෑස්ති කරලා තියෙන්නේ. ඒ වගේම කැමති කෙනෙක් ඉන්නවා නම් මේ මැටීරියල් එකෙන්ම සාරි ජැකට් එක ගන්නත් පුළුවන්. අපිට ඒකටත් අවශ්‍ය කරන බීරලු ටික අපි සාරි 60 රෙද්දට එකතු කරලා දෙනවා. ඒ වගේම හෑන්ඩ්ලූම් රෙදි වලින් නැත්තම් රෝ සිල්ක් වලින් වෙනත් තියෙන රෙදි වර්ග වලිනුත් මේ බීරලු එක දාලා හරිම ලස්සනයි. අපි ඒ සාරිත් හදනවා. ඔයාලට අවශ්‍ය විදිහට අපෙන් මේ බීරලු සාරි සකස් කරගන්න පුළුවන්.